හරි ඔන්න මාදත්තා ගිටාර් ටූල් එකක මාදු කට්ටියට කියලා දෙන්න හදන රණදුගේ නින්ද නොයන හැන්දෑව ප්ලේ කරන්න හැටි. මේක ගිටාර් එක ස්ටෑන්ඩඩ් ටියුන් එකේ සෙකන්ඩ් ෆ්‍රෙට් එකේ කැප් එක ගහලා තිබ්බම ඇති මේක හරිම ලේසි ටියුටෝරියල් එකක්. වැඩි කල්පනා කරන්න ඇඟිලි මූව් කරන්න තියෙන එක පාර්ට් එක විතරයි. එතනින් එහාට කෙලිම ලේසි කෝඩ් එකක් මම යන්නේ. පොඩ ගහලා පෙන්නන්න. ඔකට පේන ඇති එකම කෝඩ් එකක් මේ යන විතරයි තියෙන්නේ. ඒ කෝඩ් එක ෆිෆ්ත් එකේ දැන් 1 2 ඕපන් මා දින්නේ. කියන්නේ 1 2 කොහොම තද කරලා අල්ලන්නේ නැහැ. 1 2 ඇල්ලෙන්නේ නැති වෙන තමයි මම අල්ලන්න ඕනේ. ෆිෆ්ත් එකේ ෆෝර්ත් එකයි තර්ඩ් එකේ ෆෝර්ත් එකේ සික්ස්ත් එක අල්ලන්න. ඒ කියන්නේ මෙන්න මේ ටික විතර ඇල්ලෙන්න ඕනේ. ෆිෆ්ත් එකේ ෆෝර්ත් එකයි ෆෝර්ත් එකේ සික්ස්ත් එකයි තර්ඩ් එකේ සික්ස්ත් එකයි. ඔන්න කෝඩ් එක යන්නේ පේනවා. කෝඩ් එක අල්ලලා. හරි. ප්ලේ රයිට් හෑන්ඩ් සයිඩ් එක ගන්න තියෙන්නේ. ෆිෆ්ත් එක ගන්නවා, ෆෝර්ත් එක ගන්නවා, තර්ඩ් එක ගන්නවා, සෙකන්ඩ් එකයි ෆස්ට් එකයි එකපාරට ඇදලා ගන්නවා. ෆිෆ්ත් එක, ෆෝර්ත් එක, තර්ඩ් එක, සෙකන්ඩ් එක ෆස්ට් එක එකපාරට ඇදලා ගන්නවා. ඊට පස්සේ ස්ලැප් එක ගන්නවා. ඊට පස්සේ මේ කෝඩ් එක ෆ්‍රෙට් දෙකකින් ඉස්සරහට ගන්නවා. එතකොට තියෙන්නේ ෆිෆ්ත් එකේ සෙකන්ඩ් එක, ෆෝර්ත් එකේ ෆෝර්ත් එක, තර්ඩ් එකේ ෆෝර්ත් එක. අරකම ගහනවා. ඊට පස්සේ දැන් මේක තව දෙයක් ඉස්සර ගද්දී මේ ඇඟිල්ල නැතිලා ගිහිල්ලා තර්ඩ් එකේ සෙකන්ඩ් එකේ ෆෝර්ත් එකේ සෙකන්ඩ් එකේ විතර අල්ලගෙන. මුලින් යන්නේ ඕපන් එක. ඒක දෙපාරක් ගන්න ඕනේ. මුලින්ද යන්න. sorry. එකපාරක් ගියට පස්සේ අන්තිම සැරේ ස්ලැප් එක ඕපන් එක වදින්නේ නැහැ. මට කියන්න මුදුනා. මෙතන ඉඳලා මම අර කිව්වේ ඇඟිලි මේ අමාරු තැනකට තියෙන එතන විතරයි. ඒක වෙන්නේ සෙකන්ඩ් ස්ට්‍රින්ග් එකේ තර්ඩ් එකේ ඉඳන් තර්ඩ් ෆ්‍රෙට් එකේ ඉඳන් 9th ෆ්‍රෙට් එකට අදින්න ඕනේ. ඒ කියන්නේ ස්ලයිඩ් අප් කරනවා. ඊට පස්සේ ෆස්ට් එකේ 4th ෆ්‍රෙට් එක අල්ලන්න ඕනේ. ඊට පස්සේ ඒක ගහන්න. ඊට දැන් මේක තියෙනවනේ සෙකන්ඩ් එකේ 9th ෆ්‍රෙට් එකේ ඒක එකපාරක් ආයි ගහනවා. ඊට මුලින්ද ඊට පස්සේ මේ දැන් මේ ෆස්ට් එකේ ෆෝර්ත් එකේ තියෙන එක සෙකන්ඩ් එකේ ෆිෆ්ත් එකට අරන් මේ ඇඟිල්ල අතාරින්න. මුලින්ද එතන මේක ඉස්සරහට ගෙන් සෙකන්ඩ් එකේ ෆෝර්ත් එකට ගියාද එච්චරයි. sorry. ඊට අර විදිහටම ආයි මුලින්ද
පැටර්න් එකේ තියෙන මම ඔයාලට කියලා දුන්න intro එකේ ඒකම ගන්න තියෙන්නේ. මෙතනින් අර එතනට ආවට පස්සේ තමයි කට්ටියට කියන්න තියෙන නින්ද නොයන හන්දෑව කියලා පටන් ගන්න තියෙන්නේ. නින්ද නොයන හන්දෑව sorry ඊට පස්සේ ඒක එහෙම තමයි යන්නේ. ඔය කට්ටිය වුණ බීට් එක මාරු ගන්නත් පුළුවන් මේක. ඒ බීට් එක මම කියලා දෙන්නම්. මේම ඕපන් එක ගන්නවා. ඕපන් කියන්නේ බේස් නෝට් එක විතර 5th එකේ බේස් නෝට් එක ගන්නවා. ඊට පස්සේ මේ මහ පටන් ගිහලා සෙකන්ඩ් එක නෑ ෆස්ට් එක සෙකන්ඩ් එක තර්ඩ් එක වදින්න ගහලා ටැප් එක ගහනවා. ඊට පස්සේ ඕපන් එකේ ඉස්සලා ගම ගන්නවා. සර දැස්වස එතන තමයි ගොඩක් වෙලාට ඒ කියන්නේ දැස්වස සඳලුසලා එතනදි තමයි පළවෙනි වතාවට මේක ආයි සෙකන්ඩ් එකට ගෙනලා 4x4 වගේ බීට් එකට දැස්වස ආයෙ අර කට්ටියට කියලා දුන්න ලීඩ් පාර්ට් එකේ sorry එසේ ආයෙ අර පළවෙනි වෙන බීට් එක ගන්න. හරි ඒක තමයි නින්ද නොයන හැන්දෑවේ ටියුටෝරියල් එක. එච්චර ගේමක් තියෙන ගන්න මේ කියන්නේ අර ඒක කට්ටියට පුරුදු වුණා නම් ඒක ගහන්නේ තේරුම්න්නේ නැහැ. මේ වීඩියෝ එක කට්ටිය ඒ කියන්නේ තේරෙන්නේ නැත්නම් හරි තිබ්බනම් කමෙන්ට් එකක් දාලා කියන්න මෙතන තේරුන්නේ නැහැ මෙතන තේරුණා කියලා. මෙමය කමෙන්ට් එකක් දානකොට FB page එකට මැසේජ් එකක් කියවන එක තමයි ලේසිම. තව වීඩියෝ දෙක මාත් එක්ක කනෙක්ට් වෙන්න ඕන සබ්ස්ක්‍රයිබ් කරන්න.